ගානින් මේ වගේ රසට චිකන් ස්ටාර් ෆ්‍රයි එකක් හදා ගන්න හැටි අරගෙන ආවා. අපි එහෙනම් මේ රස චිකන් ස්ටාර් ෆ්‍රයි එක හදන්න අවශ්‍ය කරන්නේ මොනවද කියලා බලමු. චිකන් ස්ටාර් ෆ්‍රයි හදන්න බ්‍රොකොලි මෙන්න මේ වගේ හීනියට ගලවලා අරන් තියෙනවා. ඒ වගේම චිකන් බ්‍රෙස්ට් එක මෙන්න මේ වගේ කියුබ් කෑලි කපලා අරගෙන තියෙනවා. කැරට් මේ වගේ කෑලි කපලා අරගෙන තියෙනවා. ඔලිව් තෙල් අරන් තියෙනවා. ඒ වගේම ටෙරියාකි සෝස් අරගෙන තියෙනවා. ඒ වගේම චිකන් ස්ටාර් ෆ්‍රයි ගොඩක් වෙලාවට ස්ටිකි රයිස් එකක් එක්කලා ගොඩක් රස හින්දා මම මේ වගේ ජස්මින් රයිස් එකක් හොඳට හොදලා අරගෙන රයිස් කුකර් එකේ තියෙනවා. මේ වගේ සෝස් පෑන් එකක ඔලිව් තෙල් රත් වෙන්න තියෙනවා. ඔලිව් තෙල් ටික රත් වෙනකොට කෑලි කපපු චිකන් බ්‍රෙස්ට් එක එකතු කරනවා. චිකන් බ්‍රෙස්ට් එක හොඳින් තැම්බෙනකන් මේ විදිහට දෙපැත්ත හරවමින් හදනවා. චිකන් බ්‍රෙස්ට් එකේ දෙපැත්තම මේ වගේ හොඳට සුදු පාට වෙලා තියෙනකොට මේ විදිහට හැන්දෙන් තද කරලා බලන්න කෑලි දෙකට කඩලා මැද්දත් හොඳට සුදු පාටට තියෙනවද කියලා. මැද්දත් සුදු පාටට තියෙනවා නම් ඒ කියන්නේ චිකන් හොඳට තැම්බිලා අන්න ඒ වගේ වෙලාවේදී ලිප ඔෆ් කරනවා. වෙනම තාච්චියක ඔලිව් තෙල් රත් වෙන්න තියෙනවා. ඔලිව් තෙල් ටික රත් වෙනකොට කෑලි කපපු කැරට් ටිකත් බ්‍රොකොලි ටිකත් එකතු කරනවා. කැරට් ටිකත් බ්‍රොකොලි ටිකත් මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. කැරටුත් බ්‍රොකොලිත් ටෙන්ඩ වෙනකන් ඒ කියන්නේ මෙලෙක් වෙනකන් හදා ගන්න ඕනේ. කැරට් බ්‍රොකොලි වල පාට වෙනස් වෙන හින්දා අපි ටිකක් වෙලා මේ විදිහට වහන්නේ නැතුව ඇරලා මිශ්‍ර කරමින් හදනවා. විනාඩි කිහිපයක් මිශ්‍ර කරපු කැරට් බ්‍රොකොලි මේ විදිහට වහලා හොඳට මෙලෙක් වෙනකන් තියෙනවා. මේ වගේ හැන්දෙන් තද කරලා බලනකොට දැන් කැරටුත් හොඳට කැඩෙනවා. බ්‍රොකොලි දෙකට වෙන් වෙනවා. ඒ කියන්නේ හොඳට එළවලු ටික ටෙන්ඩ වෙලා තියෙන්නේ. ඒ වගේ වෙලාවදී අර අපි වෙන ස්කිලට් එකක හැදුවේ චිකන් ටික අන්නේ චිකන් ටික මේ විදිහට එකතු කරනවා. චිකන් ටිකත් එකතු කරලා ඔයාලගේ රස ප්‍රමාණයට ටෙරියාකි සෝස් එකකින් එකතු කරනවා. සාමාන්‍යයෙන් මම මෙතන ටෙරියාකි සෝස් කෝප කාලක් විතර එකතු කරනවා. ටෙරියාකි සෝස් ටික එළවලු චිකන් වල හොඳට කෝට් වෙනකම් මේ වගේ හොඳින් මිශ්‍ර කරනවා. විනාඩියක් විතර මිශ්‍ර කරලා ලිප ඔෆ් කරනවා.
chicken stir fry ගොඩක් වෙලාවට ස්ටිකි රයිස් එක්කලා රසයි. ඉතින් මම ඒ හින්දා ජස්මින් රයිස් එක අරගත්තේ. ඔයාලට එහෙම නැත්නම් ටිකක් බෙරි වෙන්න බත්තු වෙලා අරගන්නත් පුළුවන්. අපි එහෙනම් සර්ව් කරන්නේ කොහොමද කියලා බලමු. මේ වගේ බත් ටිකක් පිඟානට බෙදලා අපි ස්ටර් ෆ්‍රයි එකෙන් මේ වගේ උඩට එකතු කරනවා. ඉතින් ගොඩක් ඉක්මනට ලේසියෙන් ඔයාලට මේ වගේ චිකන් ස්ටර් ෆ්‍රයි එකක් හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ වගේ චිකන් ස්ටර් ෆ්‍රයි එකක් try කරලා බලන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාලා comment එකක් දීලා subscribe කරන්නත් අමතක කරන්න එපා. අපි ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.